ආයුබෝවන් සුබ දවසක් දූ පුතුනි. ගණිතයේ ඔලිම්පියාඩ් කාලයාශ්‍රිත ගණිත ගැටලු. අපි දන්නවා හැමෝම දරුවන්ට අසීරු යැයි හැඟෙන්නේ කාලයාශ්‍රිත ගණිත ගැටලු. ඉතින් කාලයාශ්‍රිත ගණිත ගැටලු කිව්වම විවිධ පරාසයන් තුළ ගණිත ගැටලු හදන්න පුළුවන්, දෙන්න පුළුවන්. ඉතින් මං උත්සාහ කරනවා මේ වීඩියෝ මාලාවේ ඔරලෝසු මුහුණතක කටු එකිනෙක සමපාත වෙන වෙලාව ගන්න විදිය, කටු අතර කෝණය අංශක 90ක් වන විට වෙලාව ගන්න විදිය, කටු සරල රේඛී වන අවස්ථාවේදී එහෙම නැත්නම් අංශක 180ක් වෙද්දී කොහොමද වෙලාව ගන්න කියන විදිය, ඔරලෝසු මුහුණතක යම් වෙලාවක් දුන්නම ඒ කටු අතර කෝණය ගණනය කරන විදිය, ඔරලෝසු මුහුණතක වේගය ආශ්‍රිත ගණිත ගැටලු, මේ කොටස් අපිට මින් තියරි විදියටවත් කොහේදිවත් මුණ ගැහිලා නැහැ. හැබැයි ගණිත ඔලිම්පියාඩ් ගැටලු මාලාවේදී අපිට මේ ගැටලු හමු වෙනවා. ඉතින් දරුවෝ හරි අසීරුයි, ගානක් අහගන්න විදියක් නෑ, තියරියක් දන්නේ නෑ. ඒ නිසා දරුවන්ට උදව්වක් විදියට මම මේ ගණිත ගැටලු එකින් එක ඔයාට ගෙනෙනවා.